මෙතන පොඩි කොටුවක් තියෙනවා. මෙතන පොඩි උත්සවයක් යවන්න පුළුවන් පොඩි හිලක් අඟල් පොඩි හිලක් තියෙනවා පල්ලෙහාට වතුර බහින්න. එසේ වුණේ මේ ධාර දිගේම ඇවිල්ලා පල්ලෙන් එනවා. කෙලින්ම මේ එන්නේ මෙහෙම දිගට එනවා. මේ සතාගේ ඔළුව කෙලින්ම තව පොඩි හිලක් තියෙනවා. ඒ හිලේ යටට වතුර බහින්න හොඳට හදලා තියෙනවා ඒක. ඊට වැඩි මේ ප්ලාස්ටර් එක මෙන්න දිගටම තියෙනවා. දැන් අපි අර පැතිරි ආලේප කරාට පස්සේ දම්ප ගැහුණා හොඳටම ප්ලාස්ටරේ. ඊට පස්සේ මෙතනින් කෙලින්ම පොඩි කෝවා වගේ ලකුණක් තියෙනවා, පොඩි රවුන්ඩ් කොටුවක් තියෙනවා. ඊට පස්සේ මෙතනත් පොඩි සතෙක්ගේ රූපයක් තියෙනවා. ඒකත් ලස්සනට තියෙනවා. හොඳට වෙනම කළු වලින් අලවලා වගේ. ඊට පස්සේ මෙතන පොඩි රූපයක් තියෙනවා. ඊට පස්සේ මෙතන හොඳ ලකුණක් තියෙනවා මේ හරිය. ඒකත් හොඳ පැහැදිලි. ඒක මෙහෙම ඇඟිල්ල යටින් දාන්න පුළුවන්. හොඳට වටේට කවර් කරලා තියෙනවා. මේ හින්දා ඔය ලකුණු දෙක තුනම සාර්ථකව තියෙනවා.